ජනාධිපතිතුමාට අවශ්‍ය කෙරෙන යම් අධීක්ෂණයන් පාලනයන් ගෙන එන 21 වෙනි සංශෝධනයේට කපුටු ග්‍රහණයට ලක් වෙලා කියන බියක් ඇති වෙලා තියෙනවා. මේක ඉදිරියට යන්නේ නැති ගතියක් පේනවා. ඒ ගැන අපි දීර්ඝව සාකච්ඡා කළා. කපුටු ග්‍රහණය මෙතරම් ප්‍රබලද? ඉදිරියට බලමු. තනි කපුටෙක්ද රටේ ජනතාවද වඩා බලවත් කියලා අපි ඉදිරියට බලමු. අපේ පක්ෂ එකතුව 21 සංශෝධනය සම්මත කර ගැනීමට අවශ්‍ය හැම පියවරක්ම අපි ගන්න සූදානම් කරමින් තිබෙනවා. දැන් ජනාධිපතිතුමා ප්‍රකාශ කරන අසමත් ජනාධිපතිවරයෙක් විදියට ඉවත් වෙලා යන්නේ නැහැ කියලා. මම නම් හිතන්නේ එතුමා අසමත්. එතුමා තවදුරටත් ජනාධිපති ධූරේ රැඳී සිටිය යුතු නැහැ කියන එකයි මගේ නම් මතය. ඒ ආණ්ඩුව මේ ආණ්ඩුව උනත් වහාම කළ යුතු දේ තමයි ආර්ථික අර්බුදයේ වහාම ඉහෙල්ලම ජාතික ප්‍රමුඛත්වය දෙන තීරණය කරන තීරණයක් කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි මිනිස්සුන්ට කන දෙන්න. 21 සංශෝධනය ගැන මොකද ඔසා? 21 වෙනි සංශෝධනයේ අපි ඒකට එකඟයි. ඒක විශේෂයෙන්ම මේ වෙලාවේ ජනතාවගේ පාරිකරණ අරගලයක් 21 වෙනි සංශෝධනයේ වහාම අපි සම්මත කරගන්න ඕන. අපි ඒකට අපේ උපරිම ශක්තියෙන් කටයුතු කරනවා. ඉතින් දිත්ත පුරවැසි වාවේ අය මේ ඔක්කොම මේකෙන් විසඳෙනවා. ඒක කල්යාණවනේ දැන් මේ වැඩි. කල්යාම වළක්ව ගන්න තමයි අපි උපරිම උත්සාහ දරන එක සම්මත කරගන්නේ.